ඔබ මේ කරා. නෑ මිතුල උඹ මචං පොල් කෑල්ල පැත්තට යන්න බනිස් ටික අරගෙන හරිද? ඇදුරු දාලා තියෙන්නේ. පැදුරු දාලා තියෙන්නේ. හරි, ඊට පස්සේ උඹ මචං උඹ යෝගට් එක අරන් පලයන් කොස් ගහ පල්ලෙහාට. හරි? වැඩි මුකුත් අවුලක් නෑනේ. කී දෙනෙක් ඉන්නවද තරහ යන්න? හතරයි. ඒ මොකද කෙසේ? වරින් කො මහත්තයා පොඩ්ඩක් කාමරේ මේ පොඩ්ඩක් චාර්ජර් එක. මේ පොඩ්ඩක් තියාගන්න මම ටක් ගාලා මූණ චාර්ජර් දාලා එන්න. මම යෝගට් පොඩ්ඩක් ගෙහින්න. වැටෙන්න කලින් ඒක කරගන්නත් එපා. නැත්තම්. උඹ දුවනවද? උඹට දැන් චාර්ජර් මොකද්ද ගහගන්න ඕනේ? මට මේක මේක ගහගන්න ඕනේ. මේ කේබල් එක තියෙනවා. බලපන්. මේක ගහගන්න පුළුවන්ද කියලා. මේකද කේබල් එක? එල්ලක්. එන උඹ ගහගෙන අරන් ඈ. හරි. මේ මං පොඩ්ඩක් කෑල්ලට කෝල් එකක් දීලා. එල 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 එල. මට විනාඩියක් දියන් ඈ. හරි ආ උඹ ටක් ගාලා අරන් ඈ. හෙලෝ. බබා මොකද කරන්නේ? මේ අර මං ඔයාලට කිව්වේ අර මේ මිතිල්ල ගෙදර අවුරුදු උත්සවයට ආවා. මේ මගේ මේකේ 1% තියෙන්නේ. මං ඔයාලට මේක පොඩ්ඩක් චාර්ජ් කරගෙන කෝල් එකක් ගන්නම්. මේ අස්සේ මෙන්න මේ මේ අක්කු මාව මේ සැඟවුණා උතරක් දාලා තියෙන්නේ. මං ඔයාලට ගන්නම් තව ටිකකින්. ඔයා මොකද කරන්නේ? අර කොහෙද යනවා කිව්වේ ඒකට ගියාද? හරි, ඔයා වැඩ ටික කරගන්නවා. හරි හරි. ඔව් ඒක තමයි මං ඔයාලට තව ටික හුක් වෙනවා. කෙවින්! කෙවින් මේ දොර ලොක් කළා බං. ඒ පේන්නේ නෑ පේන්නේ නෑ ඉක්මනට කා. කොහෙද කවන්නේ? තව ටිකයි තව ටිකයි තව ටිකයි තව ටිකයි. කෙවින්! ඒ මේ දොර අරපන් බං. හරි. මැන්ඩි මැන්ඩි මඩ මඩ කපන් මඩ කපන් මඩ කපන්. හරි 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 හරි. සේපේ පොඩ හොර කරන් පුළුවන් නේ. අඩෝ. අඩෝ මූ කනවනේ ඔක්කොම. මිතිල කනවා මිතිල කනවා. ඉතින් වගේ අවස්ථාවක. කපන්. ඒ කෙවින්! මෑන්! ඒ මිතිල ගහන් ඕක. ඔයි මිතිල! ඒ මේක ඇරහම් බං. මඩේ! අයියෝ මේක ඇරහම් බං. ආයුබෝවන්. ආයුබෝවන්. දේවේ කිරි තීරෙන්නේ මොකක්ද කරන්නේ උඹ? කරන්නේද? සැඟවුණුව මුත්තනේ හැංගිලා ඉන්නේ. ලබන්නා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද සාමයෙන් සතුටින් පිරිච්ච සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. බලමු. මම අත් දෙක ගන්නකොට පැනලා.